හෙලා ඉතින් කොහොමද ඔයාලට අද මං හිතුවා ඕගොල්ලන්ට කාලෙකින් කුකින් වීඩියෝ එකක් අරන් ආපු නැති හින්දා අද ඒ වගේ එකක් අරන් එන්න ඕනේ කියලා. ඉතින් මේක ඇත්තටම හොඳයි ඔයගොල්ලෝ working from home නම් නැත්තම් ඔයා ගෙදර ඉන්න කෙනෙක් නම් ඔයා business එකක් කරනවා නම් ඔයා busy කෙනෙක් නම් මං හිතනවා මේ recipe එක ඔයගොල්ලන්ට ideal කියලා. හේතුව තමයි මේක අපිට oven එකේ දාලා තියලා අපේ වැඩක් කරගන්න පුළුවන්. මොකද මේක ටිකක් ලෙන්ති ප්‍රොසෙස් එකක්. ඒ කියන්නේ මේක අමාරු නැහැ නමුත් වෙලා යනවා. ඒ කියන්නේ හිතන්නකෝ අපි දැන් 5-6ට වැඩ ඇරිලා ඇවිල්ලා එහෙම හදලා කන්න බෑ. එක්කෝ සැටර්ඩේ සන්ඩේ එක නිවාඩු දවසක නැත්තම් ගෙදර ඉන්නවා නම් තමයි මේ රෙසිපි එක හදන්න ඕනේ. ඉතින් මුලින් මේක කියන්න ඕනේ. මොකද මේක ටිකක් ප්‍රොසෙස් එක වෙලා යනවා. ඒ කියන්නේ මේක තැම්බෙන්න එහෙම වෙලා යනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ටයිටල් එකෙන් මම මොනවද හදන්නේ කියලා. ඉතින් මම ලෑම් තමයි හදන්නේ. ඉතින් ඔයගොල්ලෝ බීෆ්, චිකන් කැමති කෙනෙක් ගන්න පුළුවන්. ෆිෂ් නම් ටිකක් අයිඩියල් නැහැ. මොකද ෆිෂ් එක ටක් ගාලා ඉක්මනට තැම්බෙන හින්දා. නමුත් අනිත් මස් වර්ගات පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගෙදර තියෙන බඩු වලින්ම තමයි. ඊට අමතරව මම එක පේස්ට් එකක් ගන්නවා. ඒක කඩෙන් ගන්න ඕනේ. ඒ අනිත් දේවල් නම් ඉතින් අපිට ලේසියෙන් හොයාගන්න ඕන. ස්පෙෂල් තව දෙයක් තමයි අපි දැන් ගොඩක් වෙලාවට කාලය ඉතුරු කරගන්න සහ ගොඩාක් බඩු දාලා උයන්න ගියාමත් වෙලා යනවා. ඉතින් මේක ඇත්තටම ඉක්මනට ස්පෙෂලි සති දවස් 5 ටක් ගාලා හදන්න පුළුවන්. ටක් ගාලා කියන අඩු බඩු ප්‍රමාණයකින් හදන්න පුළුවන් දෙයක්. oven එකට දාලා ඉවර වෙලා මම දැන් ගොඩක් වෙලාවට කරන්නේ ගෙදර ඉඳලා වැඩ කරන හින්දා මේ වගේ එකක් oven එකට දාලා මගේ වැඩ ටික කරගන්නවා ටයිමර් එක සෙට් කරලා. ඒතර මම දන්නවා වෙලාව ආවහම ඩිනර් රෙඩි කියලා. ඉතින් බලමු කොහොමද හදන්නේ කියලා. ඊසි රෙසිපි එකක්. ලොකුවට බඩු නැහැ. නමුත් බඩු කීපයක් තියෙන ඕගොල්ලන්ට හොයාගන්න මම හිතනවා ලංකාව අනිවාර්යෙන් හොයාගන්න තියෙන ලංකාවේ දැන් නැති දෙයක් නැහැනේ. ඉතින් ඕස්ට්‍රේලියා, නිව්සීලන්ත, යුරෝප් කන්ට්‍රීස් වල නම් කොහොමදත් තියෙන දේවල්. ඉතින් එහෙනම් එකතු වෙලා ඉන්න කොහොමද මම මේ කරි එක හදන්නේ කියලා බලන්න. හරි මෙතන දැන් මගේ බඩු ඔක්කොම තියෙනවා. මේ වෙලාවේ මම oven එකේ 180ට දාලා රත් වෙන්න දාලා තියෙන්නේ. ෆෑන් බේක් එකේ ප්‍රීහීට් වෙන්න දාලා තියෙන්නේ. ඉතින් මේකට මේ වගේ oven එකට දාන්න පුළුවන් භාජනයක් ඕනේ වෙනවා. මොකද මේක ගොඩක් වෙලා oven එකේ තියෙන හින්දා මේ වගේ භාජනයක් ඕන වෙනවා. ඊට පස්සේ මෙතන ලෑම් මම කිලෝ 1.5ක් විතර අරගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගෙදර ඉන්න කට්ටිය අනෝ ඔයගොල්ලෝ ඒක ඩිසයිඩ් කරන්න. ඊට පස්සේ කොකනට් තියෙනවා. දැන් මේ අපිට මේ වගේ පැකට්ස් ගන්න පුළුවන්. ලංකාවේ නම් ඔයගොල්ලොන්ට ඉතින් කොහොමත් කොකනට් තියෙනවානේ. ඉතින් මේ වගේ 400 ඕනේ. ඉතින් මම මේකෙන් පැකට් දෙකක් අරන් තියෙනවා. චිකන් ස්ටොක් ඕනේ 2 cups. ඉතින් මේක අපිට මෙහි නිව්සීලන්ත වල ගන්න පුළුවන්. ඉතින් ඕස්ට්‍රේලියාව වලත් මේ බ්‍රෑන්ඩ්ස්ම තමයි. මේක ගන්න පුළුවන්. මේකේ 2 cups තියෙනවා. ඔයගොල්ලොන්ට චිකන් ස්ටොක් නැත්තම් ඔයගොල්ලොන්ට ස්ටොක් ගෙදරදී හදා ගන්න පුළුවන්. නැත්තම් ඔයගොල්ලෝ දන්නවනේ ඔය no cube එහෙම තියෙනවානේ. ඒකෙන් වතුර දාලා හදා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන ලූණු ගෙඩිය 1/2ක් විතර තියෙනවා. ලොකු ලූණු ගෙඩි 1/2ක්. අල ගෙඩි 4ක් ගත්තා. මොකද අලක් දැම්මහම එතකොට අර මේක පිරීලා යනවනේ ආයි වෙන දේවල් එළවලු අර මේ හදන්න ඕනේ. දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. හරිද ඉක්මනට හදමු. මොකද මේක දැන් තියෙන්නේ ඇත්තටම oven එකේ දාන්න. ඉතින් oven එකේ හීට් වෙලානේ තියෙන්නේ. මුලින්ම කරන්නේ මේ ස්ටොක් එක. දැන් මේකේ cups දෙකක් තියෙනවානේ. ස්ටොක් එක කඩලා මේකට දාගන්නවා. ඉතින් අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ස්ටොක් නැති කෙනෙක්ට එක්ක සුප් කැටයක් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ගෙදර පොඩි චිකන් කෑල්ලක් තම්බලා ඒ වතුර වගේ ගන්න. ඊට පස්සේ ඒ චිකන් කෑල්ල ෆ්‍රයිඩ් රයිස් වලට ඒ වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඊපස්සේ කොකනට් ටික දාගන්නවා. උඩ මම මේක මික්ස් කරගන්නවා. මික්ස් කරගෙන මේක තමයි මම ඉස්සෙල්ලා කිව්ව ස්පෙෂල් ඉන්ග්‍රීඩියන්ට් එක. මේක ඇවිල්ලා මාසමන් කරි පේස්ට් කියන එක. ඉතින් මේකේ තියෙන ජින්ජර්, ගාර්ලික්, ලෙමන් ග්‍රාස්, එතකොට කොරියන්ඩර්, නට්මෙග්, සිනමන්, පෙපර්, එතකොට ගලංගල් කියලා තියෙනවා තායි කෑම වල හරි ප්‍රසිද්ධ එකක්. ඒක චිලි
salt, shallots ඔය ටික දාලා blend කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ නැත්තම් ඔයගොල්ලෝ ingredients මේක හදන හැටි YouTube එකේ තියෙනවා. ඉතින් මේ වගේ paste ගන්න පුළුවන් මෙහි. ලංකාවෙත් මම දැකලා තියෙනවා සුපර් මාකට් වල. ඉතින් මේක මම මේකට add කරගන්නවා. සම්පූර්ණ එකම ඇඩ් කරගන්නවා මොකද ලෑම් ගොඩක් තියෙන හින්දා. අපරාධ මික්ස් කරන්න හොඳට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් මේක මික්ස් කරගන්නවා මේකත් එක්ක. හරි ඒක මික්ස් වුණාට පස්සේ ලෑම් ටික දානවා. පොඩ්ඩක් ඊට පස්සේ අර හරවන්න මේක පේස්ට් එක මේකේ හොඳට ඊට පස්සේ ලුණු ටික දානවා. ඊට පස්සේ අල ටික දානවා. මම මේකට සිනමන් ටිකකුයි කරදමෝගු කරාබුන ටිකකුයි එකතු කරගන්නවා. දැන් මේක oven එකට දාන්න තියෙනවා. ඉතින් මේක දැන් මේ foil එකක වහලා පැය දෙකමාරක් තියන්න ඕනේ. පැය දෙකමාරක් එතකොට තමයි soft එකට එන්නේ. මේ වහලා පැය දෙකමාරක් oven එකේ තියන්න. ඉතින් මෙතනදී මම කරන්නේ මෙතන තියෙන ලෑම්බ් එක දෙපැත්ත දාන්න ඕනේ. මොකද එතකොට තමයි අර හොඳට ලෑම්බ් එක ඇතුළේ ඒ වගේම දෙපැත්ත බේක් වෙන්නේ. ඉතින් half an hour කියන්නේ every 30 minutes පැය දෙකමාර ඇතුළත දෙකමාර ඉවර වුණාට පස්සේ මම half an hour ඒ කියන්නේ තව පැයක් මේ විදිහට බේක් කරගන්නවා දෙපැත්ත හරවලා. ලෑම්බ් එක එළියට අරගත්තට පස්සේ මම ඒකට බෙල් පෙපර් ටිකක් ඒ වගේම චිලිස් ටිකක් උඩට දාලා ගානිෂ් කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් වෙන ට්‍රේ එකක මේක සර්ව් කරන්න. මොකද මේක අර දෙපැත්ත එහෙම කර වෙලා තියෙන හින්දා ගොඩක් වෙලා තිබ්බ හින්දා. ඉතින් thank you මගේ වීඩියෝ එකත් එක්ක අද එකතු වෙලා හිටියට. මම හිතනවා ඔයගොල්ලෝ මේකත් enjoy කරයි කියලා. අලුත් කෙනෙක් ඉන්නා නම් අමතක නැතුව subscribe කරන්න මගේ channel එක. අපි එනං ආපහු මේ වගේ හොඳ වීඩියෝ එකකදී හම්බෙමු. කාලා කියන්න හොඳයි. මොකද්ද? හොඳයිද? softද? soft. වහයි. පැය ගානක් බේක් කරන්න. soft. හොඳයිනේ. සැර ස්පයිසි. ස්පයිසි මගේ ලෙවල් එකේ. ගොඩක් සැර දැම්මේ නෑ ඩිනර් හින්දා. හරි.